උදා වෙන්න තියෙන අලුත් අවුරුද්දේ ඔයා ආදරවන්තයෙක් නම් ඔයාගේ සහකරුවා හෝ සහකරුට ලස්සන විදියකට හැපි නිව් ඉයර් කියන විදියක් ඔයත් හොයාගෙන ඉන්නේ නැත්තේ. ඉතින් ඔයාලට මෙන්න මේ sentences use කරලා ලස්සනට හැපි නිව් ඉයර් කියන්න පුළුවන්. ඔයාලට කියන්න පුළුවන් happy new year to my love. එහෙමත් නැත්නම් happy new year to my sweetheart. එහෙමත් නැත්නම් happy new year to my love. ඒ අදාළ පුද්ගලයාගේ නම කියලා ඔයාලට විශ් කරන්න පුළුවන්. You are the best thing ever happened to me. You are the best thing ever happened to me. ඔයා තමයි මට හම්බුණු හොඳම කෙනා කියලා ඔයාලා කියන්නේ. අන්න ඒක තමයි මේ you are the best thing ever happened to me කියලා කියන්නේ. Thanks for giving me an incredible magical year that I will remember forever. Thanks for giving me an incredible magical year කියලා කියන්නේ මට මේ හිතා ගන්නවත් බැරි පුදුමාකාර මැජික් එකක් වගේ අවුරුද්දක් ලබා දුන්නට ඔයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා කියලා කියනවා. I will remember forever කියලා කියන්නේ මතකය හැමදාම සදාකාලිකව පවතී කියලා එයා තවදුරටත් කියනවා. On this new year, I promise you that I will never leave you no matter what happens. මේ අලුත් අවුරුද්දේ මම ඔයාට පොරොන්දු වෙනවා මම ඔයාව කවදාවත් දාලා යන්නේ නැහැ මොන දේ වුණත් කියලා ඔයාලට කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ලස්සන විදියකට ඔයාලගේ හැඟීම ප්‍රකාශ කරලා මේ new year wish එක අවසන් කරන්න පුළුවන්. I will love you till my last breath. I will love you till my last breath. මම මගේ අවසාන හුස්ම වෙනකන්ම ඔයාට ආදරය කරනවා. ඉතින් මෙන්න මේ විදියට ඔයාගේ ආදරවන්තයට හෝ ආදරවන්තියට new year එකට wish කරන්න පුළුවන්.